ඊට දැන් වයස කීයක් විතර වෙනවද? දැන් 39යි හරියටම. හරියටම 39. 40 වෙන්නේ කවද්ද? 40 වෙන තව අවුරුද්දක් තියෙනවා. 39 වුණා විතර අප්‍රේල්. ක්‍රිකට් පටන් ගත්තේ මේ පොඩි කාලේ ඉඳන් සෙල්ලම් කරනවද නැත්තම්? පොඩි කාලේ ඉඳන් සෙල්ලම් කරා, මම ලංකාවේ නෙමෙයි හිටියේ. මම ඔමාන් වල හිටියේ. එතකොට එහෙ මම අන්ඩර් 17 ඔමාන් ගැහුවා. ඔමාන් එකේ හිටියා. අන්ඩර් 19 සිලෙක්ෂන් කෝල් අප් එක එනකොට මම ලංකාවේ. 2002. මේ thank you අපිත් එක්ක මේ ප්‍රැක්ටිස් කරන්න ආවට. ඔයගොල්ලන්ට thank you. මේ මොකද මං දිගටම ඔයගොල්ලන්ගේ වීඩියෝස් වලින් පොප් අප් වෙනවා මට. ඔයගොල්ලන්ගේ තව දෙන්න තුන් දෙනෙක් එනවා. ඉතින් මං කාලෙ තිස්සේ බලන් ඉන්නවා. ඉතින් මට පොඩි ආසාවක් ආවා පොඩ්ඩක් කට්ටියත් එක්ක සෙල්ලම් කරන්න. මේ thank you. මේ මොකද හිතෙන්නේ මේ කට්ටිය ඉස්සරහට? හොඳ අයිඩියා. මොකද මම හැමතිස්සෙම ස්ක්වොඩ් එකෙත් කියන කතාව තමයි අර ක්‍රිකට් අතෑරුණු මිනිස්සුන්ට ක්‍රිකට් ගහන්න තැනක් තියෙනවා. ලංකාවේ එහෙම නෑ. ඒ කියන්නේ අපි පිට රට ගත්තොත්, අපි ඩුබායි වල ගත්තත්, ඔමාන් වල ගත්තත් හැම වීකෙන්ඩ් එකෙම ක්‍රිකට් ගහනවා. ග්‍රවුන්ඩ් තියෙන ඕන තරම් සෙල්ලම් කරන්න. ඒ කියන්නේ 30 40 50 වෙනකම් ක්‍රිකට් ගහනවා. දැන් ඕස්ට්‍රේලියාව එංගලන්ත ගත්තොත් 50 ඉඳන් ගහනවා. ඒත් ලංකාවේ ඒක නෑ. අපි වැඩවලට හිර වෙනවා, අපි දේවල් වෙනවා, යන්න තැනකුත් නෑ අපිට. ඉතින් මේ වගේ වැඩ දිගින් දිගටම පටන් ගන්න ඕන. හැමෝම කරන්න මං දැන් දෙන්න තුන් දෙනෙක් කරනවා මේ වැඩේ. ඔපචුනිටි එක ක්‍රියේට් කරන්න. මගෙත් අයිඩියා එකක් තියෙනවා කවදා හරි තව අවුරුද්දකින් දෙකකින් විතර ක්ලබ් එකක් හදලා මේ දුර පළාත් වලින් ළමයින්ට පොඩි ඔපචුනිටි එකක් දෙන්න. ඒකට තව කල් තියෙනවා. මේ හොඳ වැඩක්. මොකද සාමාන්‍ය මිනිස්සු කරන්නේ නැති වැඩක්. ඔයගොල්ලන් කරනවා. ඇට් ලීස්ට් දැන් තව දෙගොල්ලෝ තුන් ගොල්ලෝ තව ඕක දැකලා පටන් ගන්න. So good job.